මහත්තයා මහත්තයා ගෙදර කවුරුත් නැද්ද? මහත්තයෝ මහත්තයෝ මහත්තයෝ. ඇයි? මහත්තයා පිනට දෙයක්. පිනට දෙන්න දෙයක් නෑ. අනේ මහත්තයා පින් අයිති වෙයි. මට මොකක් හරි දෙන්න. මං බොහොම අමාරුවෙන් ජීවත් වෙන්නේ. මාත් අමාරුවෙන් ඔය ජීවත් වෙන්නේ. අනේ මහත්තයා පින් අයිති වෙයි. මට කන්න මොනවා හරි දෙන්න. මම ඊයේ ඉඳලා කාලා නෑ. තමුසේ ඊයේ ඉඳන්නේ කාලා නැත්තේ? මං පෙරේදා ඉඳලා කාලා නෑ ඕයි. එහෙනම් මහත්තයාගේ පරණ ඇඳුම් ටිකක්වත් මට දෙන්න. පරණ ඒවා තමයි ඔයි මාත් අඳින්නේ මේ. එහෙනම් ඉතින් මහත්තයත් මාත් එක්ක යන්. කොහෙද? හිඟා කන්න. තෝ මා හිඟන මහත්තයෙන්නේ. ඈ ආච්චිට හාල් කරන් හිටපිය තොට. තෝ මට වඩා හිඟන් එන්නේ ගිහින් හිඟා කාපිය වල් පරයන්..